බලමු මේ ડોකියුමන්ට් එකට හෙඩර් එකක් ඇතුළත් කරගන්නේ කොහොමද කියලා. හෙඩර් එකක් කියලා කියන්නේ අපේ ડોකියුමන්ට් එකේ හෙඩර් එක කියලා කියන්නේ අපේ ડોකියුමන්ට් එකේ ඉහළින් තියෙන මෙන්න මේ වගේ ඉඩ ප්‍රමාණය. මේ ඉඩ ප්‍රමාණයට මොනවා හරි ටෙක්ස්ට් එකක් එහෙම නැත්නම් පික්චර් එකක් ඇතුළත් කරගන්න පුළුවන් අපිට හෙඩර් එක පාවිච්චි කරලා. ඉන්සර්ට් මෙනු එකේ තියෙනවා හෙඩර් කියලා. මෙන්න මේ හෙඩර් කියන එකට ක්ලික් කරාම මේ විදිහේ හෙඩර් ස්ටයිල් අපිට පෙන්වන්න කරනවා. මේකෙන් අපිට අවශ්‍ය හෙඩර් ස්ටයිල් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. මේ වගේ. එතකොට මෙන්න මේ විදිහට හෙඩර් එකක් පෙන්වනවා අපිට. මේ හෙඩර් එකේ type here කියන තැන ක්ලික් කරලා අපිට අවශ්‍ය කොටස ඇතුළත් කරගන්න පුළුවන්. මීට වඩා වෙනස් හෙඩර් එකක් ඇතුළත් කරගන්න ඕන නම් මේ ඕන හෙඩර් ස්ටයිල් එක සිලෙක්ට් කරන්නත් පුළුවන්. එතකොට එතන අපි ඒ විදිහට ටයිප් කරනවා. close header කියන එක සිලෙක්ට් කරාම සාමාන්‍ය විදිහට ආයි පිටුවට එනවා. හෙඩර් එකට තව මොනවා හරි ආයි ඇතුළත් කරන්න අවශ්‍ය නම් අපි insert header කියන එක සිලෙක්ට් කරලා හෙඩර් එක වෙනස් කරන්න පුළුවන්. අනවශ්‍ය නම් හෙඩර් එක අයින් කරන්න ඕන නම් remove header කියන එක සිලෙක්ට් කරලා හෙඩර් එක අයින් කරගන්නත් පුළුවන්. හෙඩර් එකක් අපි ඇතුළත් කරාම අපේ මුළු ડોකියුමන්ට් එකට මේ හෙඩර් එක මේ විදිහට ඇතුළත් වෙනවා. හෙඩර් එක කියලා කිව්වේ මේ පිටුවේ ඉහළ කෙළවර තියෙන ඉඩ ප්‍රමාණය. ඒ වගේම ෆුටර් එක කියලා කියනවා මේ පිටුවේ පහළ කෙළවර තියෙන මේ ඉඩ ප්‍රමාණය. හෙඩර් එක වගේම ෆුටර් එකකුත් අපිට ඇතුළත් කරන්න පුළුවන්. එතකොට අපි කරන්නේ insert කියන මෙනු එක ක්ලික් කරලා මෙතන තියෙනවා ෆ්ලෝටර් කියලා. මේ ෆ්ලෝටර් කියන එකට ක්ලික් කරලා කලින් විදිහටම ෆ්ලෝටර් එකක් ඇතුළත් කරන්නත් පුළුවන්.